Hello everyone. Today I am going to teach you how to use if condition. අද දවසේ මම ඔබට ඉගැන්වීමට සූදානම් වන්නේ if condition එක නිවැරදිව භාවිත කරන ආකාරය. මෙහි භාවිතයන් කිහිපයක් තියෙනවා. නමුත් අද දවසේ මම ඔබට කියලා දෙන්න සූදානම් වන්නේ මෙහි පළමු භාවිතය නොයසේනම් if type 1. ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී අපි නිතරම if යොදා ගන්නවා වාක්‍ය නිර්මාණය කිරීම සඳහා. if ට සිංහල තේරුම් දෙකක් තියෙනවා. ඒ තමා නම් සහ වොත්. නම් කියන්න සහ වොත් කියන්න අපි if භාවිත කරනවා. if type 1 අපි භාවිත කරන්නේ simple present tense වාක්‍ය සමග. අපි සාමාන්‍යයෙන් අනාගතයේදී බොහෝ විට සිදුවේ යයි සිතෙන අදහස් ප්‍රකාශ කරන විට if භාවිත කරනු ලබනවා simple present tense වාක්‍ය සමග. අපි උදාහරණ සමග if භාවිත කරන ආකාරය සාකච්ඡා කරමු. ඔබ හොඳින් අවධානයෙන් ඉන්න. මේ ඊටාම සුවිශේෂී පාඩමක් ප්‍රායෝගික කතනයේදී අපි නිතරම භාවිත කරන නිසා. අපි සරල වාක්‍යයක් ගනිමු. ඔයා මහන්සි වෙලා වැඩ කළොත් ඔයා විභාගය හොඳින් සමත් වේවි. ඔයා මහන්සි වෙලා වැඩ කළොත් if you work hard. හොඳින් මතක තියාගන්න මහන්සි වෙලා වැඩ කරනවට අපි කියන්නේ work hard කියලා. if you work hard ඔයා මහන්සි වී වැඩ කළොත්. එහෙම නැත්නම් ඔයා මහන්සි වී වැඩ කරනවා නම් writing වලදී ඊගා වාක්‍ය ලියන්න කලින් අපි කොමාවක් දානවා. ඔබ ඒ හොඳින් මතක තියාගන්න. ඔයා මහන්සි වෙලා වැඩ කළොත් ඊගාව අදහස ප්‍රකාශ කරන්න ඔබට ගන්න පුළුවන් එක්ක will එහෙම නැත්නම් can එහෙම නැත්නම් මේ තුනෙන් එකක් ඔබට ගන්න පුළුවන් ඊගාව අදහස ප්‍රකාශ කරන්න. ඔයා මහන්සි වෙලා වැඩ කළොත් කියලා අපි අදහස ඉවර කරන්නේ නැහනේ. අනිවාර්යයෙන්ම තව වාක්‍යයක් අවශ්‍යම වෙනවනේ. අන්න ඒ වාක්‍ය නිර්මාණය කරන්න ඔබට will ගන්න පුළුවන්. එහෙම නැත්නම් can ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ගන්න පුළුවන්. ඔයා මහන්සි වෙලා වැඩ කළොත් ඔයා විභාගය හොඳින් සමත් වේවි කියනකොට අපි ගන්නෙ කවුද? will ද ගන්නෙ, can ද ගන්නෙ, මේ ද ගන්නෙ? ඔබ දන්නවා අපි අනිවාර්යෙන් ගන්න ඕන will. you will pass. ඔයා සමත් වේවි. විභාගය the exam. you will pass the exam. හොඳින් කියන්න අපි ගන්නවා will. if you work hard you will pass the exam well. ඔයා මහන්සි වෙලා වැඩ කළොත් ඔයා හොඳින් විභාගය සමත් වේවි. ඔබට මෙය මෙහෙම කියන්නත් පුළුවන්. you will pass the exam well if you work hard. ඒ ආකාරයට ඔබට අදහස ප්‍රකාශ කරන්නත් පුළුවන්. එතනදී කොමාව අපි දාන්නේ නැහැ. එයත් ඔබ මතක තියාගන්න. හොඳයි. අපි ඊගා වාක්‍යයට අවධානය යොමු කරමු. ඔයා හොඳින් ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් ඔයාට හොඳ රස්සාවක් සොයා ගන්න පුළුවන්. ඔයා හොඳින් ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියන්නේ අපි ගන්නේ you learn English. ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නවා you learn English. ඔයා හොඳින් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා you learn English well. ඔයා හොඳින් ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් if you learn English well. ඔයා හොඳින් ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් if you learn English well. ඔයාට හොඳ රස්සාවක් සොයා ගන්න පුළුවන්. ඊගා වාක්‍ය නිර්මාණය කිරීමේදී මෙතනදී ගන්නෙ කවුද? පුළුවන් කියලානේ කියවෙන්නේ. එහෙනම් අපි ගන්නෙ අනිවාර්යයෙන්ම can. ඔයාට හොඳ රස්සාවක් සොයා ගන්න පුළුවන්. you can find a good job. ඔයාට හොඳ රස්සාවක් සොයා ගන්න පුළුවන්. if you learn English well you can find a good job. if you learn English well you can find a good job. ඊටම සරලයි වාක්‍ය නිර්මාණය කිරීම ඔබ හොඳින් අවබෝධ කරගන්න. ඉතින් ඔබට මෙවැනි පාඩම් දිගින් දිගටම නැරඹීමට, අවබෝධ කර ගැනීමට, ඉගෙන ගැනීමට අපේ channel එක subscribe කරලා තියන්න. ඒ වගේම bell icon එකත් all කරලා තියාගන්න. අපේ පාඩම් අපි අප්ලෝඩ් කළ සැනින් ඔබට ලබා ගන්න. හොඳයි. අපි තවත් වාක්‍යයක් නිර්මාණය කරමු. ඔයා මට ඇත්ත කිව්වොත් මම ඔයාට දඩුවම් කරන්නේ නැහැ.
principal එහෙම නැත්නම් class teacher කෙනෙක් student කෙනෙකුට කියනවා ඔයා මට ඇත්ත කිව්වොත් if you tell me ඔයා මට කිව්වොත් if you tell me ඇත්ත නැත්නම් සත්‍ය truth if you tell me the truth ඔයා මට සත්‍ය කිව්වොත් ඇත්ත කිව්වොත් if you tell me the truth ඔයා මට ඇත්ත කිව්වොත් මම ඔයාට දඩුවම් කරන්නේ නැහැ I will not ඔබට මේක කෙටි කරලා I won't කියන්නත් පුළුවන් I will not punish you I will not punish you මම ඔයාට දඩුවම් කරන්නේ නැහැ ඔබට මේ කෙටි කරලා I won't punish you කියන්නත් පුළුවන් if you tell me the truth I will not punish you එහෙම නැත්නම් I won't punish you ඔබට මේකම කියන්න පුළුවන් I will not punish you if you tell me the truth කියලා එතකොට කමාව අපි භාවිත කරන්නේ නැහැ writing වලදී මතක තියාගන්න අනිවාර්යයෙන්ම if වාක්‍ය පළමුව භාවිත කළාම කමාව අනිවාර්යයෙන්ම අපි දාලා තමයි අනිත් වාක්‍ය නිර්මාණය කරන්නේ හොඳයි අපි තවත් වාක්‍යයකට යමු ඔවුන් හොඳින් ප්‍රැක්ටිස් කළොත් ඔවුන්ට තරගය දිනන්න පුළුවන් if they practice well practice කියන්නේ පුහුණු වීම කරනවා if they practice well ඔවුන් හොඳින් පුහුණු වීම කළොත් if they practice well ඔවුන් හොඳින් පුහුණු වීම කළොත් දැන් බලන්නකෝ if දාලා තියෙන්නේ අපි simple present tense වාක්‍යයකට they practice well ඔවුන් හොඳින් පුහුණු වීම කරනවා simple present tense වාක්‍යයකට තමයි අපි if type 1 නැත්නම් if භාවිතයේ පළමු අවස්ථාවේදී අපි if භාවිත කරන්නේ ඊගාව අවස්ථාවේදී කියන්නේ if type 2 if ගේ දෙවෙනි භාවිතයේදී අපි if භාවිත කරන්නේ simple past tense වාක්‍යයක් එක්ක අපි ඒක පසුව ඉගෙන ගනිමු දැන් ඔබ අවබෝධ කරගන්න if ගන්නේ මේ අවස්ථාවේදී simple present tense වාක්‍යයක් සමග if they practice well ඔවුන් හොඳින් පුහුණු වීම කළොත් ඔවුන්ට මැච් එක දිනන්න පුළුවන් they can දිනනවා win the match ඔවුන්ට මැච් එක දිනන්න පුළුවන් if they practice well they can win the match එහෙම නැත්නම් ඔබට කියන්න පුළුවන් if they practice well they will win the match කියන්නත් පුළුවන් ඔවුන් මැච් එක දිනයි ඔබට එහෙම නැත්නම් if they practice well they may win the match කියන්නත් පුළුවන් හැබැයි මේ භාවිත කිරීමේදී දිනන සම්භාවිතාවය අපිට ගොඩක් අඩුයි වගේ නම් පෙනෙන්නේ දිනන සම්භාවිතාවය ගොඩක් අඩුයි වගේ නම් පෙනෙන්නේ අපි මේ භාවිත කරනවා හොඳයි අපි ඊගා වාක්‍යයකට යමු වැස්සොත් අපිට බීච් එකට යන්න බෑ වහිනවට කියන්නේ it rains හැබැයි මේ මොහොතේ මේ වෙලාවේ වහිනවා නම් අපි කියන්නේ it's raining කියලා මේ වෙලාවේ වහිනවා නම් අපි කියන්නේ it's raining හැබැයි මෙතනදී if සමග අපි ගන්නේ simple present tense වාක්‍යයක් වැස්සොත් if it rains අපිට බීච් එකට යන්න බෑ we cannot කෙටි කරනවා can't we can't go to the beach අපිට බීච් එකට යන්න බෑ if it rains we can't go to the beach වැස්සොත් අපිට බීච් එකට යන්න බෑ අන්‍ය ආකාරයට තමයි අදහස ප්‍රකාශ කරන්නේ ඔබ හොඳින් මේ if භාවිතය අවබෝධ කරගන්න එදිනෙදා කතනයේදී අපි නිතරම යොදා ගන්නවා if condition එක හොඳයි අපි තවත් වාක්‍යයකට අවධානය යොමු කරමු ඒ තමයි ඔයා තෙමුණොත් ඔයාට හෙම්බිරිස්සාව හැදේ අම්මලා තාත්තලා දරුවන්ට නිතරම කියනවා මේ වාක්‍ය ඔයා තෙමුණොත් ඔයාට හෙම්බිරිස්සාව හැදේ තෙමෙනවට ඉංග්‍රීසියෙන් කියන්නේ get wet කියලා if you get wet ඔයා තෙමුණොත් ඔයා වැස්සේ තෙමුණොත් කියනකොට අපි කියන්නේ if you get wet in the rain ඔයා වැස්සේ තෙමුණොත් if you get wet in the rain අපි in the rain කියන එක මේ වෙලාවේ ගන්න නැතුව වාක්‍ය සරලව කියමු ඔයා තෙමුණොත් ඔයාට හෙම්බිරිස්සාව හැදෙයි you will catch මෙතන catch කියන්නේ වැළඳෙනවා කියන එක
හැදෙනවා වැළඳෙනවටත් අපි catch භාවිත කරනවා. අල්ලනවටත් අපි catch කියනවා. ඒ වගේම වැළඳෙනවටත් අපි catch කියනවා. You will catch a cold. ඔයාට හෙම්බිරිස්සාවක් හැදේ. If you get wet, you will catch a cold. ඔයා දෙමුණොත් ඔයාට හෙම්බිරිස්සාවක් හැදේ. මේවා හොඳට පුරුදු පුහුණු වෙන්න. If you practice, you will be able to improve your speaking skills. ඔයා හොඳට පුහුණු වීම කළොත් ඔයාට පුළුවන් ඔයාගේ speaking skill එක හදාගන්න. හොඳයි. අපි ඊගා වාක්‍යයට යමු. ඊගා වාක්‍ය තමයි ඔයා ඉක්මන් කළොත් ඔයාට බස් එක අල්ලා ගන්න පුළුවන්. If you hurry. ඔයා ඉක්මන් කළොත් if you hurry. ඔයාට බස් එක අල්ලා ගන්න පුළුවන්. You can catch the bus. If you hurry, you can catch the bus. If you hurry, you can catch the bus. Hurry කියන්නේ ඉක්මන් කරනවා. අපි කියන්නේ ඉක්මන් කරන්න කියනකොට hurry up කියන්නේ ඉක්මන් කරන්න. hurry up. hurry up. නේද? ඔයා ඉක්මන් කළොත් ඔයාට බස් එක අල්ලා ගන්න පුළුවන්. ඊටම සරලයි වාක්‍ය නිර්මාණය හොඳින් අවබෝධ කරගන්න. මෙවැනි වාක්‍ය ඔබ තව තවත් හදන්න. එතකොට තමයි ඔබට මේ හුරු වෙන්නේ මේ රටාව මනසට යන්නේ. හොඳයි. අපි තවත් වාක්‍යයක් නිර්මාණය කරමු. අපි තවත් වාක්‍යයකට යමු. ඔයා මට ආදරෙයි නම් මම ඔයාව විවාහ කරගන්නවා. ඔයා මට ආදරය කරනවා නම් if you love me. if you love me. ඔයා මට ආදරය කරනවා නම් මම ඔයාව විවාහ කරගන්නම්. I will marry you. I will marry you. If you love me, if you love me, I will marry you. ඔයා මට ආදරය කරනවා නම් මම ඔයාව විවාහ කරගන්නම්. හොඳයි. එතකොට අද දවසේ අපි සාකච්ඡා කරේ if වල type 1 නොයසේ නම් පළවෙනි භාවිතය. මෙහි තව භාවිතයන් තියෙනවා. ඒවත් ඔබ දැනගත යුතු වෙනවා. මම ඉදිරියේදී ඒවා ඔබට කියලා දෙනවා මේ channel එක හරහා. හොඳයි එහෙනම් if type 1 හොඳින් පුරුදු පුහුණු වෙන්න, හොඳින් අවබෝධ කරගන්න. හොඳයි. අපි තවත් අලුත් පාඩමකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.